තාක්ෂණය පිළිබඳ සොයන සියලු දෙනාට සුබදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අලුත් content creator කෙනෙක් නම් YouTube එකට එකතු වෙන්නේ. කොහොමද ඔයාගෙම කියලා YouTube channel එකක් නිර්මාණය කරගන්නේ කියලා පියවරෙන් පියවර මේ වීඩියෝ එක පුරාවටම මම කතා කරනවා. එක දිගටම මම සමග රැඳෙන්න කියලාත් ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එකට අලුත් සමාජික නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාගේ ළඟට ගෙන්න ගන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. කොහොමද අලුතෙන් ඔයාලා YouTube channel එකක් නිර්මාණය කරගන්නේ කියලා තමන්ගෙම කියලා. YouTube channel එකක් තමන්ගෙම කියලා නිර්මාණය කරගනිද්දී පළවෙනිම ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ මොබයිල් එකේ YouTube application එක download කරගන්න ඕන. ඊට පස්සේ YouTube application එක download කරගත්තට පස්සේ ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ YouTube application එක මේ විදියට open කරගෙන ඔයාලට පේනවා ඇති දකුණු අත පැත්තේ ඉහළින් තියෙන profile icon එක click කරන්න එකපාරක්. ඊට පස්සේ පහලින් තියෙනවා your channel කියලා. your channel click කරාට පස්සේ ඊටත් පහලින් ඔයාලට පෙන්නනවා නිල් පාටින් create කියලා. මේ විදිහට create කියලා එක click කරාට පස්සේ ඔයාලගේ channel එක තත්පර 5න් නිර්මාණය වෙලා ඉවරයි. තත්පර 5න්. එතනදී ඔයාලට මම නැවතත් කියන්නම් කොහොමද කරන්න කියලා. පළවෙනිම ඔයාලා YouTube application එක open කරලා ඊට පස්සේ ඔයාගේ profile එක open කරන්න මේ විදිහට. open කරගත්තට පස්සේ your YouTube your channel කියලා මේ විදිහට click කරලා create කියලා click කරන්න. එතනින් ඔයාලා සම්පූර්ණයෙන්ම ඔයාලගේ channel එක නිර්මාණය කරගෙන ඉවරයි. තත්පර 5ක් වෙන කෙටි කාල සීමාවකදී. දැන් අපි බලමු කොහොමද ඔයාලා මේ ක්‍රියේට් කරගත්ත ඔයාලගේ YouTube channel එකේ profile picture එක ඒ වගේම banner එක නම වෙනස් කරන්නේ කියලා. මුලින්ම ඔයාලා මේ විදිහට ඔයාලා ක්‍රියේට් කර YouTube channel එකට open කරලා ඔයාලට පේනවා ඇති පළවෙනිම මේ pencil එකක් තියෙනවා. මේ pencil එක click කරාට පස්සේ මේ විදිහට පළවෙනිම ඔයාලට ඉහළින්ම බලා ගන්න පුළුවන් profile picture එක. එතකොට banner එක මේ විදිහට ඔයාලට add කරගන්න පුළුවන්. ඒ වගේම පහළ තියෙන name කියලා. එතන pencil එක click කරාට පස්සේ ඔයාලගේ channel එකේ නම උනත් වෙනස් කරගන්න පුළුවන්. මේ ටික ඔයාලා add කරාට පස්සේ ඔයාලගේ channel එකේ වැඩ සම්පූර්ණයෙන් create කරලා ඉවරයි. එතනින් පහළට ආවට පස්සේ ඔයාලට තියෙන option දෙක create කියලා තියෙනවා. ඒ වගේම මෙතන plus කියලා සලකුණක් තියෙනවා. මෙතන තමයි ඔයාලට YouTube ඔයාලා සකස් කරපු YouTube channel එකට අලුතෙන් වීඩියෝ අප්ලෝඩ් කරන්න. මේ විදිහට මම plus කියන icon එක click කරලා ඊට පස්සේ පේනවා upload your video කියලා click කරාට පස්සේ මෙතනින් ඔයාලා edit කරගත්ත වීඩියෝ එක ඔයාලට add කරගන්න පුළුවන්. මේ විදිහට මම වීඩියෝ එකක් add කරගන්න ඔයාලට පේනවා. පළවෙනිම මේ විදිහට මම add කරගත්ත වීඩියෝ එකේ title කියලා පේනවා. ඊට පස්සේ description, ඊට පස්සේ public, ඊට පස්සේ add to playlist කියලා කොටස් කිහිපයකට බෙදනවා. මොනවද ඔයාලා පළවෙනිත් දැනගන්න ඕනේ. ඔයාලා මොනව සම්බන්ධ වීඩියෝස්ද මේකට අප්ලෝඩ් කරන්නේ, මොන කැටගරියක් යටතේද? ඒ වගේම ඔයාලා cooking සම්බන්ධව කරනවා නම්, ඒ වගේම travel සම්බන්ධව කරනවා නම්, ඒ වගේම මේ ආදි වශයෙන් ඔයාලගේ කැටගරිය තමන් මොනවද කරන්නේ කියලා මුලින්ම channel එක create කරන්නට පළමුවෙන් ඔයාලා දැනගන්න ඕනේ. තමන් මොනවටද දක්ෂ, තමන්ගේ දක්ෂතාවය හඳුනාගෙන තමයි මේ දේ හරියට කරගන්න. මම මේ ටෙක්නිකල් සම්බන්ධව කරන නිසා මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ මේ අප්ලෝඩ් කරන වීඩියෝ එක, අලුත් වීඩියෝ එක. මම මේකට ටයිටල් එක හැටියට දාන්නේ how to get 1000 subscriber on YouTube. මෙන්න මේ විදිහට මම ටයිටල් එක හැටියට
ටයිටල් එක හැටියට යොදා ගන්නවා. අනිවාර්යෙන්ම ඔයාලගේ මේ කන්ටෙන්ට් එකක් කරනකොට ඔයාලට ටයිටල් එක හැටියට ගන්නකොට මුලින්ම ඔයාලා YouTube එකේ සර්ච් කරන්න ඔයාලගේ මාතෘකාවට අදාළ සර්ච් කරනකොට ඉහළින් වෙන අකුරු ටික තමයි ඔයාලා ටයිටල් එක හැටියට ගන්න ඕනේ. කියන්නේ ගොඩක් අය සර්ච් කරනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැමති විදිහට මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එක මොනවද මේ වීඩියෝ එකකින් ඔයාලා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා ඒක ඩිස්ක්‍රිප්ෂන් එකට ඔයාලා ඇඩ් කරගන්න. ඊට පස්සේ නිතරම මතක තියාගන්න මේ පබ්ලික් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මෙතනින් තියෙන පබ්ලික් අන්ලිස්ටඩ් ප්‍රයිවට් නිතරම ඔයාලා වීඩියෝ අලුතෙන් අප්ලෝඩ් කරගත්තී අනිවාර්යෙන්ම අන්ලිස්ටඩ් කියලා දාගන්න වීඩියෝ එක පබ්ලික් කරන්න එපා. සියලුම වැඩ කටයුතු මේකේ තම්නේල් හැමදේම සම්පූර්ණ ඉවර කරාට පස්සේ තමයි ඔයාලා YouTube ස්ටුඩියෝ එක හරහා මේක පබ්ලික් කරන්න ඕන. ඊට පස්සේ ප්ලේලිස්ට් එකක් ඔයාලා වෙනම නිර්මාණය කරගන්න. මම ඉදිරියේදී කතා කරන්නම් ප්ලේලිස්ට් එකක් වුණත් කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා next කියන එකට ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ වීඩියෝස් පොඩි අයටගේ කන්ටෙන්ට් එකද නැත්තම් ලොකු අයගේට බලන්න පුළුවන් වීඩියෝස් දාන්න. ඊට පස්සේ මම no it's not made for a kid කියලා මේ විදිහට ක්ලික් කරලා මේ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් කරගන්නවා. එතකොට ඔයාලගේ ක්‍රියේට් කරගත්ත channel එකේ සම්පූර්ණම YouTube එකේ ඔයාලා අලුතෙන් වීඩියෝස් ඇඩ් කරගන්නවා නම් ඔයාලගේ channel එකට මේ විදිහට මේ පිළිවෙලට වීඩියෝස් ටික වීඩියෝ එක ඇඩ් කරගන්න. දැන් ඔයාලට ඔයාලගේ ක්‍රියේට් කරගත් channel එකේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ කියලා. ඒකට තවත් එක ඇප්ලිකේෂන් එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ඒ ඇප්ලිකේෂන් එක තමයි YouTube Studio කියලා ඇප්ලිකේෂන් එක. ඒක ඩවුන්ලෝඩ් කරගන්න මේ විදිහට. දැන් මම ඕපන් කරගන්න ඊළඟට YouTube Studio කියලා ඇප්ලිකේෂන් එක. මේ විදිහට ඔයාලා අලුතෙන් වීඩියෝ YouTube එකට කනෙක්ට් වුණාට පස්සේ මේ ඇප්ලිකේෂන් එකත් අනිවාර්යයෙන් වැදගත් වෙනවා. මේ විදිහට YouTube ස්ටුඩියෝ එක ඕපන් කරාට පස්සේ පේනවා ඇති ඔයාලට මේ අන්ලිස්ටඩ් කරගත්ත වීඩියෝ එක. ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට වීඩියෝ එක ක්ලික් කරලා ඔයාලට පේනවා ඇති පෙන්සිල් කියලා එක. මේ වම් අත පැත්තේ තියෙන පෙන්සිල් අයිකන් එක ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට ටයිටල් එක දෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එක මේ විදිහට සඳහන් වෙනවා. පළමුවෙන් ඔයාලා මේකේ තියෙන ප්ලේලිස්ට් වලට ඇඩ් කරලා ඇඩ් ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලට නැවත ඕන නම් සකස් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ ප්ලේලිස්ට් එක මේකෙන් ඇඩ් කරගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම මේකේ එක දෙයක් මතක් කරගන්න. ඇඩ් ටැග්ස් කියලා තියෙනවා. මෙතනින් මගේ මාතෘකාවට අදාළ YouTube එකකින් ඔයාලා සර්ච් කරලා බලන්න. ඒ යටතේ තියෙන ටැග්ස් තමයි ගොඩක් වෙලාවට ඇඩ් කරන්න ඕනේ. ඒවා තමයි සර්චින් ටැග්ස් ගණයට වැටෙන්නේ. මම ඊට පස්සේ තමන්ගේ කැටගරිය අනිවාර්යෙන්ම මොනවද කියලා. තමන් এডুকেෂන් පිළිබඳව නැත්නම් කොමඩිද එන්ටර්ටේන්මන්ට්ද අනිවාර්යෙන්ම කැටගරිය මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. මම මේ විදිහට ඔයාලට කැටගරිස් ටික පෙන්නනවා. මෙතනින් ඕන එකක් සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි නිසා සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි කියලා ක්ලික් කරන්නම්. ඊට පස්සේ මේ අවසන් කරාට පස්සේ ඔයාලගේ වීඩියෝ එකේ සම්පූර්ණම මේ කොටස් ටික සම්පූර්ණම ඉවරයි. ඔයාලට දැන් තියෙන්නේ මේකට තම්බ්නේල් එකක් ඇඩ් කරලා වීඩියෝ එක පබ්ලික් කරන්න විතරයි. මේ විදිහට පබ්ලික් කරලා මෙතනින් ඔයාලට පෙන්සිල් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට තම්බ්නේල් එකක් ඇඩ් කරලා ඔයාලට පේනවා ඇති මෙතන තම්බ්නේල් එක සේව් වෙන්නේ නැහැ. එතනින්දී අපි මොකද්ද කරන්න ඕනේ කියලා ඊළඟ වීඩියෝ එක කතා කරන හැම දිනටම තෙරුවන් සරණයි.